කෙටි ක්‍රමය මොකද්ද? මේවා කටපාඩම් කරන්න එපා. 4 නම් පල්ලෙහා ආවර්තේ ඊට වඩා එකක් අඩුයි. ඒ කියන්නේ 3. මෙතන ආවර්ත වගුවේ පල්ලෙහාට යනකොට විදුලි බිඳ එකකින් අඩු වෙනවා. මෙතන 4 නම් මෙතන 3යි. මෙතන 3.5යි. මෙතන අඩු වෙන 0.5න් පහට. මෙතන ඔව්. මෙතන කීයද? එකක් අඩු වෙන්නේ. 3.5න් එකක් අඩු වුණොත් 2.5යි. මෙයා 4 නම් මෙයා 3. මෙයා 3.5 නම් මෙයා 2.5යි. ඔහොම අත තියත් ඉතින් මෙයා 3යි. මෙයා 2යි. ඔය ටික ආසන්න මත තියන්න එච්චරයි. ඉතින් මොකුත් ඕනේ නෑ. විදුලි ඍණතාවය වැඩි අය උඩ ඉන්නවා, අඩු අය යට ඉන්නවා. ඒ වගේම මෙහෙට යනකොට වැඩි වෙනවා, මෙහෙට යනකොට අඩු වෙනවා. පොඩ්ඩකින් දැනගන්න ඕනේ මේක. මේ නයිට්‍රජන් වගේ විදුලි ඍණතාවය වැඩි සල්ෆට් වල. ඒක වඩා.